ගෞරවණීය අරහතුන් වහන්සේට නමස්කාර වේවා. මට දැනගන්න ඕන අරහතන් වහන්ස, අපට මේ කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක ඇති වෙනවා, අපේ හිතට ඇති වෙන්න පුළුවන්. එතකොට මේ අරහතුන් වහන්ස මෙතන මට විහිංසා විතර්ක කියන එක එච්චර පැහැදිලි නෑ, මට ඒක ගැන දැනගන්න. දැන් විහිංසා කියන්නේ මොකද? විහිංසා කියන්නේ විහිංසා. ඔබට බාධා කරමන, ඔබව විහිස කරමන, ඔබට අපහසුවකටපත් කරන විතක්ක විචාර. තේරුණාද? එහෙමයි. දැන් කාම විතක්කයක් විචාරක් ඔබව ආස්වාදයෙන් කුල්මත් කරනවා. එහෙමයි. ප්‍රිය දෙයට ඇලෙනවා. එහෙමයි. දැන් ව්‍යාපාද විතක්කයකින් විචාරයකින් කරන්නේ ඔබට තරහක් වෛරයක් ක්‍රෝධයක් ඇති කරලා මොකක් හරි කරනවා. විහිංසා විතක්කයේ විචාරය ඔබට එච්චර තේරුණේ නැතුවට ඔබේ මේ නිමන් මගට පිරිසිදු බවට හිතේ පිරිසිදු බවට බාධක වන විහෙස කරවන කරු බාධක ඇති කරවන දේවල් වැඩි හරියක් මේන්නේ විහිංසා විතක්ක විචාර. ඔබට තේරුණේ නැතුවට කාම විතක්ක විචාර තේරුම් ගන්න පුළුවන්. ව්‍යාපාද විතක්ක විචාරත් තේරුම් ගන්න පුළුවන්. හැබැයි විහිංසා විතක්ක විචාර තේරුම් ගන්න හුඟක්ම අමාරුයි. ඔබ ඔය දැන් සමහර විටක මේ වැරදි ඔය රූපවාහිනියක චැනල් එකක රේඩියෝ එකක බණ ඇහුවාමත් ඔය විහිංසා විතක්ක විචාර ඔබට එන්න පුළුවන්. ටෙලිනාට්‍යයක් බැලුවාමත් මොකක් හරි කෙනෙකුගේ ඔය ප්‍රවෘත්තියක් ඇහුවාමත් ඔබට විහිංසා විතක්ක විචාර එන්න පුළුවන්. ඒක ඔබට තේරුම් ගන්න හුඟක් අමාරුයි. නමුත් ඒකෙන් ඔබගේ නිවන බාධා වෙනවා, නිවන මග ඇරෙනවා, නිවනට ප්‍රතිපක්ෂ වෙන දේවල් සිද්ධ වෙනවා. එහෙමයි අරිහතුන් වහන්සේ. එතකොට මෝහය නිසාද විහිංසා? මෝහය කියන්නේ සංසන්දනය කළ මනිනවා දෙකක්. එතකොට මේ සං දෙකක් දැන් අර කාම විතක්කේ තියෙන්නේ එක පැත්තක සං, ව්‍යාපාද විතක්කේ තියෙන්නේ අනිත් පැත්තේ සං. මේ විහිංසා විහිංසා විතක්ක විචාරේ සං දෙකක්. ඒක හැම විහිංසා විතක්කයක් විචාරයක්ම ඔය දෙපැත්තෙන් එකකට අවසාන වශයෙන් යනවා. හිතේ තුනම උපදින. එහෙමයි අරිහතුන් වහන්සේ, මෝහය නිසාද විහිංසා? මෝහය නිසා තමයි මේක සංසන්දනය කරන්නේ, මනින්නේ. වැරදි මිම්මක් දාලා මනින එක තමයි විහිංසා. ප්‍රියදේට ප්‍රිය කියන මිම්ම දාලා කෝදුව දාලා, එක්ක අප්‍රිය කියන කෝදුව දාලා මිම්ම දාලා මනින එක තමයි විහිංසා. එතකොට මේ විහිංසා අවිහිංසා සවිතක්ක සවිචාර බවට පත් කරගන්න දැනගන්න. අරිහතුන් වහන්සේ, දැන් අපි ඉන්නකොට අපිට අනාගත සැලසුම් කිරීමත් විහිංසා විතර්කයක්ද? නෑ, අනාගත සැලසුම් කිරීම තමන්ටත් යහපතක් වෙනවා නම් නිවෙනවා නම් මිදෙනවා නම්, අනුන්ටත් යහපතක් වෙනවා නම් නිවෙනවා නම් මිදෙනවා නම් ඒ සැලසුම අනාගතයට කරන්න ඕන. බුදුහාමුදුරුවෝත් කළා, ආර්ය ශ්‍රාවකයාත් කළා. දැන් තමන්ට හෝ අනුන්ට හෝ බාධකයක් කරුවක් උරුම වෙනවා නම්, අපහසුවක් අමාරුවක් උරුම වෙනවා නම්, අනුන් අමාරුව වැටෙනවා නම්, අපහසුවට වැටෙනවා නම්, එක්කො තමන් අනුන්ගේ දේවල් ගන්න කල්පනා කරනවා නම් ඒක අනාගත සැලසුම් වැරදි. අපි හිතමුකෝ දේශපාලකෙක් මොනවා හරි ලොකු කොමිස් එකක් ගන්න, පගාවක් ගන්න අනාගත සැලසුමක් හදනවා. එතකොට දේශපාලකයට ඒ කොමිස් එක ලැබෙනවා, අර සමාජයට සිද්ධ වෙන්න ඕන ලොකු සේවයක් අර කොමිස් එක නිසා සමාජයට නැති වෙනවා. දෙපැත්තකට විනාශයක් වෙනවා. ඒ වගේ දේවල් තමයි ඔක්කොම මේ සංසන්දනය කළ අනාගතයට. දැන් හැම පුතග්ජන පුද්ගලයෙක්ම එක්කො තමන්ට අන්තබාධී ලාභයක් ගන්න, එක්කො අනුන්ට අපහසුවක් අමාරුවක් කරන්න අලාභයක් කරන්න කටයුතු කරනවා නම්, ඒවා කරනවා නම්, ඒවා ඉදිරියේ සැලසුම් කරනවා නම් ඒ සියලු දේ විශේෂාල. එහෙමයි අරිහතුන් වහන්සේ, නමස්කාර වේවා.
අවසරය අරුහු